මේ දවස්වල පොඩි දෙන ටිකක් සනීප නැතුව ඉන්නේ. වෛරල් ෆ්ලූ එකක් හැදිලා. දුවට නම් චුට්ට චුට්ට හොඳ වෙගෙන එනවා. පුතාට තාම උණ තියෙනවා. ඉතින් බබාලා ළඩ වෙලා ඉන්නකොට උදේම මේ විදිහට දොරවල් ජනෙල් ඇරලා වාතාශ්‍රය ටිකක් ගේ ඇතුළට එන්න ඉඩ හදලා මම මුලින්ම කළේ ඒගොල්ලන්ගේ ඇඳරෙදි මාරු කරලා කාමරවල ලීපඩු ඩස්ට් කරලා ඒගොල්ලන්ට පොඩ්ඩක් නැවුම් ගතියක් ලැබෙන්න සලස්සපු එක. දුවනම් මේ වෙලාවෙත් නිදි. ඒගොල්ලන් කාමර දෙකේ ඉන්න නිසා මං චුට්ටයි රෙකෝඩ් කරේ. ඉතින් මේ විදිහට කරාම ඒගොල්ලන්ගේ හිතට ලොකු සැනසීමක් දැනුණා, සැහැල්ලුවක් දැනුණා කියලා මට තෑන් කරා. ඉතින් දැන් මම මේ හදන්නේ ඒ දෙන්න අත කෑමට ඉල්ලපුම දේ. මගේ බබාලා පොඩි කියලා කිව්වට ඒගොල්ලන් ටීනේජර්ස්ලා. ටීනේජ් පේරන්ටින් කියලා කියන්නේ එච්චරම ලේසි දෙයක් නෙවෙයි. ඒ වුණාට අපි දරුවෝ කොයි වයසේ හිටියා වුණත් ඒගොල්ලන්ගේ සිතුම් පැතුම් හැඟීම් තේරුම් ගන්න පුළුවන් අම්මා කෙනෙක් බවට පත් වුණොත් පේරන්ටින් කියන එක එච්චර අමාරු දෙයක් නෙවෙයි. විශේෂයෙන්ම ළමයි අසනීප වෙලා ඉන්නකොට ඒගොල්ලන්ට මානසික වගේම කායික නිදහසක් ඕනේ. ඒගොල්ලන්ට ඒ වෙලාවට මම කියන දේ තමයි ඉස්කෝලේ වැඩ ඔහෙ තිබිච්චාවේ. ඉස්කෝලේ චුට්ටක් පාඩු වුණාට කමක් නැහැ. ඔයාලට අසනීපයි නම් අසනීපයි. ඉතින් හොඳට රෙස්ට් කරලා හොඳට කාලා හොඳටම සනීප වුණාට පස්සේ ආයි ඉස්කෝලේ යන්න පටන් ගන්න පුළුවන්. ඉස්කෝලේ වැඩ ගැන හිතන්න පුළුවන්. ඒක නිසා දැනට අසනීප ගතිය හොඳ වෙනකන් හොඳට රෙස්ට් කරන්න කියලා. ඉතින් අන්න ඒ විදියට කිව්වහම ඒගොල්ලන්ගේ හිත හුඟක් සැනසෙනවා. ඒගොල්ලන් බය නැතුව රෙස්ට් කරනවා. එහෙම නැත්තම් සමහර මගේ ක්ලාසස් වලට එන පොඩි ළමයි කියනවා ඒගොල්ලන්ට ටියුෂන් පන්තිවලට ඔන්ලයින් කරන සහභාගි වෙන්න කියලා අම්මලා තාත්තලා බල කරනවලු එයාලා ළඩ වෙලා හිටියා. ඉතින් අපිට අසනීපයක් හැදුනහම තමයි අපිට හොඳම කෑරින් අවශ්‍ය වෙන්නේ, විශේෂයෙන්ම දරුවන්ට. මේගොල්ලන් මේ අසනීප වෙලා ඉන්න වෙලාවට මම ඒගොල්ලන්ගේ සත්කාර කරන්නේ, ඒගොල්ලන්ට සලකන්නේ, ඒගොල්ලන් ආදරෙන් බලාගන්නේ ඒගොල්ලන්ට හොඳක් වෙනවා වගේම ඒ දේ ගිලානෝපස්ථානයක් හැටියට මටත් පිනක් එකතු කරලා දෙන දෙයක්. ඒගොල්ලන් අපේ දරුවෝ නිසා, මගේ දරුවෝ නිසා එහෙම හිතලා මං ඒගොල්ලන්ට බෙහෙත් දෙනවා නම්, ඒගොල්ලන්ව බලා ගන්නවා නම් එතන ටිකක් ආත්මార్థය එහෙම වැඩ කරනවා. හැබැයි මේ දෙන දැන් මේ වෙලාවේ අසනීප වෙලා ඉන්නේ. ගිලන් වෙච්ච දෙන්නෙකුට තමයි මම මේ අප උපස්ථාන කරන්නේ. මේ ගිලන් වෙච්ච දෙන්නෙකුට තමයි මේ දානයක් ලෑස්ති කරන්නේ, මේ සලකන්නේ, මේ සත්කාර කරන්නේ කියලා හිතනකොටම ඒ හිතන විදියේ තියෙන වෙනස නිසාම මගේ හිතට පුදුම සහනයක් දැනෙන්නේ. ඉතින් මේ හදන්නේ මේ ගාලික් පොඩියට කපලා ඔලිව් ඔයිල් එක මික්ස් කරලා මේ ගාලිකී ඔයිල් එක ගානව පාන්වල ගාලා ඒක නිකන් තැටිය දාලා රත් කරලා අරගන්නවා. ඊට පස්සේ අර බීන්ස් වලින් හැදුවා, බේක් බීන්ස් වලින් හැදුවා. මොකද ඒගොල්ලන්ට මේ දවස්වල ඇපටයිට් එක එච්චරම නැහැ. ඉතින් ඒක නිසා ප්‍රෝටීන්ස් උත් ඕනේ නිසා ප්ලාන්ට් ප්‍රෝටීන් හොඳයි කියලා හිතච්ච නිසා තමයි බීන්ස් ගත්තේ. ඊට පස්සේ ඔය එළියේ කොරියන්ඩ පාත්තියෙන් කියලා කොරියන්ඩ කොළ ටිකකුත් කඩන් ආවා මෙහෙම උඩට දාලා ගානිෂ් කරගන්න කියලා. ඒකෙන් ඒගොල්ලන්ට ග්‍රීන්ස් ටිකකුත් කන්න ලැබෙනවා. ඔය බීන්ස් මික්ස් එකටත් මම ඩ්‍රයිඩ් ග්‍රීන්ස් දාලා තියෙන්නේ.
ඒගොල්ලන් ලෙඩ වෙලා ඉන්න වෙලාවෙදිත් අපිට පොඩ්ඩක් ක්‍රියේටිව් වුණොත් එහෙම ඒගොල්ලන් කන්න ආස දෙයක් හොඳට පෝෂ්‍යදායි විදිහට හදලා දෙන්න පුළුවන් වෙනවා. මම බුදුන් වඳින තැන පිරිත් එහෙම කියන නිසා මේ වගේ පැන් කෙන්ඩියක් තියලා තියෙන්නේ. ඉතින් මේගොල්ලන්ට මේ උණ එහෙම හැදිලා තියෙන වෙලාවට මම ඒකෙන් පැන් ටිකක් මේ වගේ පිරිසියකට දාලා ඒකට උඩිකුළුන් ටිකකුත් දාලා රෙදිපටියක් හරි ටිෂු එකක් හරි මේ විදියට අරගෙන තෙත මාතු කරලා ඒගොල්ලන්ගේ නළලට එලලා තියෙනවා උණ බහින්න. ඉතින් ඒගොල්ලන් හරි ආසයි. එයාලා නිකන් හිතනවා ඒගොල්ලන්ට අර හොඳ බ්ලෙසිං එකකුත් ඒකත් එක්ක හම්බෙනවා කියලා හිත ගොඩාක් සතුටු වෙනවා. මං ඒත් එක්ක කොත්තමල්ලි ටිකකුත් හදලා දුන්න. දුවනම් පල්ලෙහාට ඇවිල්ලා කෑම කෑවා. පුතාට මේ වෙලාවේ තාම උණ තිබුණු නිසා අර රෙදිපටිය දාලා ටිකක් වෙලා උණ බහිනකන් හිටියා. එළියේ හුඟක් හුළඟ දවසක් අද. මේ වසන්ත කාලයනේ අපි ගෙවන්නේ ඔස්ට්‍රේලියාවේ. ඒ කියලා කියන්නේ ඉතින් ටිකක් ඍතු ටිකක් මාරු වෙන, ප්‍රධාන ඍතු මාරු වෙන කාලයක්. ඉතින් වෙද එක හුඟක් ඉක්මනට වෙනස් වෙනවා. ඒක නිසා මේ වෛරල් ෆ්ලූස් වගේව වැඩිපුර පැතිරෙනවා. ඉතින් ඒ දෙන්න කෑම කාලා පොඩ්ඩක් නිදා ගන්න කියලා ගියා. ඒ අතරතුරේ මම පොඩ්ඩක් ගාඩන් එකේ, මගේ බැල්කනි ගාඩන් එකේ වැඩ ටිකක් කරගන්න කියලා ආවා. මොකද ඒක මමත් ගොඩාක් මානසික සුවයක් විඳින දෙයක්. දරුවෝ ලෙඩ වෙලා ගෙදර ඉන්නකොට අපි මානසිකව වැටෙන්න නරකයි. එතකොට අපිට එයාලට හරියට බලන්නත් බෑ, අපේ මානසික සෞඛ්‍ය කායික සෞඛ්‍ය ගැන බලා ගන්නත් බැරි වෙනවා. ඉතින් මේ වගේ පුංචි පුංචි ඇක්ටිවිටීස් මම කරනකොට මගේ මානසික සෞඛ්‍ය වගේම කායික සෞඛ්‍යත් හොඳ බැලන්ස් එකක තියෙනවා. ආයේ ඒගොල්ලන් හවස හැරුණාම ඒගොල්ලන් අවශ්‍ය කරන කන්න බොන්න දේවල් හදලා දීලා, බේතේ දීලා, ඒගොල්ලන්ට ආදරෙන් කතා කරලා ඒගොල්ලන්ව හොඳට බලා ගන්න අවශ්‍ය මානසික වගේම කායික ශක්තිය මට ලැබෙනවා මේ විදිහට. ගාඩන් එකේ චූටි වැඩ ටිකක් ඉවර කරලා ගිහිල්ලා බැලුවාම උණත් බැහැලා දෙන්න හොත්තටම නිදි. ඉතින් මං හිතුවා මගේ විවේකය තව ටිකක් හොඳට එන්ජොයි කරන්න කියලා. ඒගොල්ලන් හැරෙනකන් මං මේ එළියට වෙලා ඩ්‍රින්ක් එකකුත් බොන ගමන් පොතක් කියවන්න පටන් ගත්තා. මම මේ විදියට රෙස්ට් කරාම ඒගොල්ලන් හැරුණාම ඉන්නේ ස්ට්‍රෙස් වෙච්ච, හිත කලබල කරගත් අම්මා කෙනෙක් නෙවෙයි, හොඳට රිලැක්ස් වෙච්ච අම්මා කෙනෙක්. එතකොට මගේ හිතේ කලබලකාරී බව, ස්ට්‍රෙස් ගතිය නැති නිසාම ඒ දෙන්නට හොඳට හුඟකම් දෙන්න පුළුවන්. එයාලගේ අපහසුතා තේරුම් ගන්න පුළුවන්. ඒගොල්ලන්ට අත්‍යවශ්‍යම දේ ඉතාම හොඳට කරලා දෙන්න පුළුවන් වෙනවා. ඉතින් පවුලේ කෙනෙක් ලෙඩ වුණත් ගිලානෝපස්ථානයක් හැටියට තමන්ගේ කායික මානසික සෞඛ්‍යයත් බලාගෙන කෙරුවොත් අපේ හිතේ සැනසීම මේ දවස්වලත් නොකඩවා පවත්වාගෙන යන්න පුළුවන්. ගිහින් එන්න. ඔබට සුබ දවසක්.